ආයුබෝවන් කට්ටිය, ඔන්න කාලයකට පස්සේ හිතාන සර්ගේ ICT ගැටලු සහ විසඳුම් පොත ඔන්න ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එක මම කරන්නේ ජූනි මාසේ. ඉතින් ජූනි මාසෙද්දි පොතේ පස්වෙනි සංස්කරණය ඇවිල්ලා තියෙන පොත ගොඩක් අලුත් වෙලා තියෙනවා. මේ පොත ගොඩක් නැතුව තිබ්බේ. උසස් පෙළ කරන ළමයින්ට පොත හොය හොය හිටියේ. දැන් ලබන මාසේ උසස් පෙළ තියෙනවා. ඒ වෙනකොට ඔන්න මාසයක් තියලා පොත ඇවිල්ලා තියෙනවා කොහොම හරි. මේ වීඩියෝ එක ඉක්මනටම කරන වීඩියෝ එකක්. ඔයාලට මේ නොටිෆිකේෂන් එක දෙන්න ඕනේ හින්දා මම මේ පොත අරන් ආවේ. ඉතින් මේ පොත ගැන සම්පූර්ණ වීඩියෝස් මම කරලා තියෙනවා. ඒ වීඩියෝස් බලන්න. සහ මේ වෙලාවේ මම මේ වීඩියෝ එක ෆුල් වීඩියෝ එකක් නෙමෙයි කරන්නේ. ඉක්මනට මේ පොත ගැන නොටිෆිකේෂන් එක දෙන්න ආවේ. පොත අවైలබල් තියෙනවා අපි ගාව. සහ අපේ ස්ටෝර් එකේ තියෙනවා. ඔයාලා මේ WhatsApp number එක අපේ පේනවා. ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඉක්මනටම ගෙදරට ගෙන ගන්න. කොහෙත් රස්තියාදු වෙන්න දෙයක් නෑ. දවස් දෙකක් වගේ ඇතුළත ඉක්මනට ඔයාලට පොත ගෙන්න ගන්න පුළුවන්. WhatsApp message එකක් ඉක්මනටම දාන්න. ඔයාලට මේ පොත ගෙදරට ගෙන්න ගන්න. තව මාසයක් වගේ තියෙන උසස් පෙළ කරන ළමයිට මේ අවුරුද්දේ කොහොම හරි මේ පොත ඇවිල්ලා දැන් තියෙනවා. අවසාන වෙලාවේ හරි වැඩ ටික කරගන්න ඔයාලට මේ පොත ගොඩක් ප්‍රයෝජනයට ගන්න පුළුවන්. මොකද මේ පොත ගොඩක් දේවල් අලුත් වෙලා තියෙනවා. මම ඒවා ගැන පස්සේ වීඩියෝ එකක් දාන්නම්. මේ වෙලාවේ හැටියට ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට මම පොඩ්ඩක් සරලව මේක පෙන්නන්නම් මේකේ තියෙන දේවල්. ඉතින් මේක අලුත් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා, වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එකෙන් ප්‍රශ්න කතා කරන දේවල් ඒ ඔක්කොම සර් මං හිතන්නේ පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඊට අමතරව මේකේ ප්‍රශ්න 18 1000ට වඩා තියෙනවා. හරිද? MCQ ප්‍රශ්න 1000ක්. ඊට පස්සේ මේ තියෙන බහුවර්ණ ප්‍රශ්න, ව්‍යුහගත රචනා, ආදර්ශ ප්‍රශ්න, වීඩියෝ පැහැදිලි කිරීම සමග තමයි මේ පොත බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් සෑහෙන දෙයක් තියෙනවා. ඉතින් මට ඕනේ මේ පොත ගැන ඉක්මනට ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න. ඉතින් පොත ඇවිල්ලා තියෙනවා. මේ වගේ පොත ටිකක් ප්‍රමාණයෙන් ලොකුයි. පිටු වෙනස් වෙලා තියෙනවා. ඉතින් අර කලින් තිබ්බ පොත් පිටු වලට වඩා සෑහෙන වෙනස්කම් තියෙනවා. ඉතින් මේ පොත ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මං කලින් වීඩියෝස් කරලා තියෙනවා. සහ මං ඉස්සරහට තව වීඩියෝස් දාන්නම්. අලුත් ළමයෙක් නම් ඒ කට්ටියට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ටිකක් දාන්න. මේ පාර විභාගෙ ඉන්න ළමයි මේ පොත ගැන දන්නවා ගොඩක් හොඳට දැනගෙන මට ගොඩාක් මැසේජ් දාපු ළමයිට මම මේ වෙනකොට කියලා තියෙනවා, මැසේජ් එක පාස් කරලා තියෙනවා. සමහරක් ළමයි ගන්න ඕන කියලා ඕඩර්ස් දාලා තියෙනවා. ඔයාටත් කියන්නේ ඔයාටත් ඉක්මනට පොත ගන්න ඕන නම් මේ නම්බර්ස් තියෙනවා. මැසේජ් එකක් දාන්න. පොත් ටිකක් කියන්නේ ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. ඉක්මනට පොත් ටික ඉවර වෙන්න පුළුවන්. දැන්ටවත් මං ගාව මීට වඩා බලංග පොත් ටිකක් තියෙනවා. හැබැයි දැන් මේ තියෙන පොත් ටිකත් ඉක්මනට ඉවර වෙනවා. සහ විතානගේ ඉස්සෙල්ලා ගාව තියෙන පොත් ටිකත් ඉක්මනට ඉවර වෙන නිසා ඉක්මනට මැසේජ් එකක් දාලා ගන්න. මෙන්න පොත් ඇවිල්ලා තියෙනවා. ප්‍රශ්න සහ විසඳුම්. එහෙම කියන්න පුළුවන්. ගැටලු සහ විසඳුම්, ICT ප්‍රශ්න පොත, කොළ පාට පොත, ඔය හැම මීනින් එකකින්ම කතා කරන පොත. ප්‍රයිසස් ගැන ඔක්කොම විස්තර මට මැසේජ් එකක් දාන්න. කුරියර් ගාස්තු මේ හැම දෙයක් ගැනම ඔයාලට මැසේජ් එකක් දාලා දැනගන්න පුළුවන්. දැන් අපි ඉක්මනටම තව වීඩියෝ එකකින් හම්බෙමු. මේ ෆුල් වීඩියෝ එකක් එක්ක ඉස්සරහට හම්බෙමු. මොකද පොත ගැන ෆුල් වීඩියෝ එකක් කරන්න ඕනේ. මේක සරලව ඔයාලට පැහැදිලි කරන්න අපි වීඩියෝ එකක් විතරයි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.